ආදරෙන් පිළිගන්නවා. අද ඉරිද දවසේ අපි කතා කරන්නේ ෆැෂන් ඩිසයින් ගැන. ෆැෂන් ඩිසයින් සීරීස් එකේ ඊළඟ වීඩියෝ එක අරගෙන තමයි මම ආවේ. අපි කතා කරා ෆැෂන් ඩිසයින් ලංකාවේ ඉගෙන ගන්න පුළුවන් ඉන්ස්ටිටියුට් ගැන. ඊට පස්සේ අපි කතා කරා මොනවාද ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන කරන්න පුළුවන් ජොබ්ස් කියලා. ඊට පස්සේ අපි කතා කරා ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න කොලෙජ් එකට යන අපහසු කෙනෙක් ඉන්නා නම් කොහොමද ගෙදරට වෙලා ඉගෙන ගන්න? ඒකට මම ඔයාලට ස්ටඩි ප්ලෑන් එකකුත් දුන්නා. නා අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න ඉන්ස්ටිටියුට් එකට යන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක්ට කොහොමද ඉන්ස්ටිටියුට් එකක් හරියට Tamanට ගැලපෙන්න සිලෙක්ට් කරගන්නේ කියලා. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩාක් කඩේට ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද මට ගොඩාක් මෙසේජස් ඇවිල්ලා තිබුණා අක්කි මේ ඉන්ස්ටිටියුට් එක හොඳද මේක හොඳද එහෙම කියලා. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාටම දැන් ඩිසයිඩ් කරන්න පුළුවන් මේ වීඩියෝ එක බලුවට පස්සේ මට මොකද්ද හොඳ ඉන්ස්ටිටියුට් එක කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න ඔයාලා තීරණය කරලා ඉන්නවා නම් අනාගතයේදී ඔයාගේ ජොබ් එක විදිහට ෆැෂන් ෆීල්ඩ් එකකින් ඉදිරියට යන්න හිතාගෙන ඉන්නවා නම් දැන් ඔයා හිතනවා ඇති මොන යුනිවර්සිටි එකද මම සිලෙක්ට් කරන්න කියලා. අපි ගොඩාක් ගැන කතා කරන්නේ පළවෙනි වීඩියෝ එකේදී. ඉතින් මම අද පොඩි පොයින්ට්ස් වගේක් දෙනවා ඔයාලට මේ තීරණයට ලේසි වෙන්න. මොකද මම දන්නවා ඉන්ස්ටිටියුට් එකක් සිලෙක්ට් කරගන්නවා කියන්නේ ලොකු අමාරු දෙයක්. ගොඩාක් ඉන්ස්ටිටියුට් තියෙනකොට විශේෂයෙන් ඉතින් මම හිතනවා මේක ෆැෂන් ඩිසයින් වලට විතරක් නෙමෙයි මේ පොයින්ට්ස් ටික ඔයාලා මොන කෝස් එක කරත් අදාළ වෙයි කියලා. හරි. එහෙනම් මම මුලින්ම කතා කරන්න කැමති මේක ගොඩක් කලාවට අපි චුටි අමතක කරන දේවල් මෙතන තියෙනවා. ඒක නිසා මම හිතුවා මේක මුලින්ම දාන්න කියලා. කෝස් ෆී එක. එහෙම නැත්නම් ෆැෂන් ඩිසයින් ඉන්ස්ටිටියුට් එකේ එක්ස්පෙන්සස් අපි කියලා කියනවා අපිට එන්නේ වියදම්. එතකොට ගොඩක් කට්ටියට මේ ගැන කතා කරනකොට මතක් වෙන්නේ කොලෙජ් එකේ ෆී එක. ගොඩක් කට්ටියට අමතක වෙන පොයින්ට්ස් ටිකක් මම දැන් මතක් කරනවා. කොලෙජ් එකේ ෆීස් ගැන හිතලා විතරක් මදිනේ. අනිත් එක තමයි ගොඩාක් වෙලාවට අපි දැන් මේ කරන්න යන කෝස් එකට ගොඩක්ම කරන්නේ A levels ඉවර වෙලා ඒ වගේනේ එහෙමත් කෙනෙක් තමයි ජොබ් එකක් කරලා පස්සේ කාලෙක කැරියර් එක චේන්ජ් කරනවා නම් මේ වගේ දෙයක් කරන්න. එතකොට A levels ඉවර වෙලා කරන කෙනෙක්ට අනිවාර්යෙන් මේ සල්ලි හැම දෙන්නේ අපේ කෝස් එකට පේ කරන්නේ ගොඩක් වෙලාවට පේරන්ට්ස්ලානේ. එතකොට අපි මේ ඩිසයිඩ් කරනකොට මම කියන්නේ ඔයාලට පුළුවන් නම් පේරන්ට්ස්ලාත් ඉන්න තැන වල ඔක්කොම කතා වෙලා ඩිසයිඩ් කරන්න මොකද්ද මට හොඳ යුනිවර්සිටි එක කියලා. එතකොට මෙතන මතක් කරගන්න ඕන දේවල් තමයි කෝස් ෆී එක අනිවාර්යයෙන්ම ඊට අමතරව ඔයාලා කොළඹ කැන්ඩි වගේ ඉන්නනම් ඔයාලට මේක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඔයාලට ගෙදර ඉඳලා යන්න පුළුවන්. හැබැයි ඔයා දුර ඉඳන් එන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා මතක් කරගන්න ඕනේ accommodation එක සහ ෆුඩ් ගැන, ඔයාගේ නවාතැන් ගැන සහ ඔයාගේ ආහාර ගැන අනිවාර්යෙන්ම මතක තියාගන්න. එතන මේකටත් ඔයා යම්කිසි මුදලක් තියලා තමයි ඔයාගේ එක්ස්පෙන්සස් බලන්න ඕනේ. ඊළඟ එක තමයි ෆැෂන් ඩිසයින් කියන කෝස් එක අනිත් කෝස් වගේ නෙමෙයි. ටිකක් එක්ස්පෙන්සස් තව තියෙනවා. මේ දේවල් වලට අමතරව තියෙනවා. ඉතින් අපි කතා කරමු ඒව ගැන දැන්. ගොඩක් වෙලාවට ඕල් ෆැබ්‍රික්ස් අනිකුත් මැටීරියල්ස් ಜಾති ගන්නත් වෙනවා. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට ඕල් ඩමි එකක් පර්චේස් කරන්න වෙයි. ඊට අමතරව මේ ලැප්ටොප්ස් එතකොට ෆොටෝ ෂූට්ස් එහෙම කරන්න තිබුණොත් සමහර විට කැමරාස් එහෙම ඒ වගේ දේවල් වලටත් ඔයාලට යම්කිසි මුදලක් වැය කරන්න වේවි. ඒක නිසා ඔයාගේ කෝස් ෆී එක විතරක් නෙමෙයි එක්ස්පෙන්සස් ඒකත් මතක තියාගන්න. ඉතින් මේ දේවල් ඔයාලගේ පේරන්ට්ස්ලත් එක්ක ඩිසයිඩ් කරන්න අන්න ඒකයි මම කිව්වේ. එහෙනම් මම දැන් ඊළඟ පොයින්ට් එකට එනවා. ඊළඟ පොයින්ට් එක තමයි අපි අනිවාර්යෙන් අවධානයක් දක්වන්න ඕන අපි මේ කරන්න තෝරගන්න කෝස් එකේ මොනවාද අන්තර්ගතය කියන්නේ සිලබස් එක එහෙම නැත්නම් ඒකේ යටතේ අපිට ඉගෙන ගන්න තියෙන සබ්ජෙක්ට්ස් ඒ වගේ දේවල් අනිවාර්යෙන් දැනගන්න. උදාහරණයක් වශයෙන් මම කියනවා AOD එකේ අපි ගත්තාම එයාලගේ තියෙනවා ඩිග්‍රී එකක් ඒක ෆැෂන් ඇන්ඩ් ටෙක්ස්ටයිල් ඩිසයින්. ඒ වගේම තමයි තවත් එකක් තියෙනවා ෆැෂන් ඩිසයින් ඇන්ඩ් මාකටිං කියලා. ඒකට මාකටිං පැත්ත ගැන වැඩි ඉගෙන ගන්න ආස නැති කෙනෙක්ට සිලෙක්ට් කරගන්න පුළුවන් පළවෙනි කෝස් එක. එහෙම නැත්නම් ඔයාලට මාකටිං ගොඩක් වැදගත් වෙයි කියලා කොහොමත් මේ දේවල් කියලා දෙනවා හැම කෝස් එකේම උනට අරක වැඩිපුර අවධානයක් දීලා තියෙන මාකටිං පැත්තට සහ ෆැෂන් ඩිසයින් මේ දෙකටම. එතකොට ඔයාලා සිලෙක්ට් කරගන්නකොට අනිවාර්යෙන් ඒ ගැන අදහසක් තියෙන්න ඕන. නැත්නම් ඔයා පස්සේ හිතයි මම මේ දේවල් වලට කැමති නැහැ නේ. අයි මම මේක සිලෙක්ට් කරේ. ඒ වගේ පසුතැවීම් අවශ්‍ය නැති නිසා තමයි මම කියන්නේ අනිවාර්යයෙන්ම මොන ඉන්ස්ටිටියුට් එකේ කරත් අන්තර්ගතය ගැන එයාලකින් අහලා හරි දැනගන්න මොනවද මේ කෝස් එකට අයත් වෙන සබ්ජෙක්ට්ස් එහෙම නැත්නම් සිලබස් එක යම් තාක් දුරකට සිලබස් එකම දෙන එකක් නැහැ. උනාට
අපිට අහන්න ඒක අහන්න අපිට අයිතියක් තියෙන අපි පේ කරලා මේ කෝසස් කරන්න. ඉතින් ඒක නිසා ඊළඟට අපි බලමු alumni experiences. ඒ කියන්නේ මේ ඉන්ස්ටිටියුට්ස් වල කලින් ස්ටඩි කරපු past students ලගේ experiences අපිට ගොඩාක් වැදගත් වෙනවා මේ කොලෙජස් සිලෙක්ට් කරනකොට. මම හැම වෙලෙම කියන ගොඩක් කට්ටිය මගෙන් අහනකොට මම දැන් මේ හැම ඉන්ස්ටිටියුට් එකම ඉගෙනගෙන නැති නිසා මට පිටින් බලලා ජජ් කරලා කියන්න අමාරුයිනේ. ඉතින් මම පුළුවන් තරම් try කරන්නේ කෝස් එකේ අන්තර්ගතයේ වගේම මේකට හම් වෙන points එතකොට අන්තිමට හම් වෙන certificate එකේ validity එක අනුව තමයි ඔයාලට suggest කරන්නේ මේ college එක හොඳයි මේක හොඳයි කියලා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් නම් කලින් මේ colleges වල ඉගෙන ගත්ත කෙනෙක් අඳුරගන්න ඒ කට්ටියගේ එක්ස්පීරියන්ස් එක ගොඩාක් වටිනවා ඔයා මේ කෝස් එක සිලෙක්ට් කරගන්නකොට. පොයින්ට් එක තමයි ඉන්ටර්නැෂනල් ටයි-අප්ස්. ඒ කියන්නේ ඔයා තෝරගන්න මේ කොලෙජ් එකේ ඉන්ටර්නැෂනල් මොකක් හරි ආයතනයක් එක්ක හරි මොනවා හරි ඒගොල්ලන්ගේ තියෙන ඒ හැඳුනුම්කම්. මොකද අපිට මේක වටින්නේ. හැම වෙලෙම ෆැෂන් ඩිසයින් වගේ සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්නකොට ඉන්ටර්නැෂනල් එක්ස්පෝෂර් එකක් තියෙන එක ගොඩාක් වැදගත්. මොකද ෆැෂන් කියන්නේ අපේ ලංකාවේ විතරක් තියෙන දෙයක් නෙමෙයිනේ. අපිට ඕන අපේ අන්තිම ලෙවල් එක වෙන රටක ඉගෙන ගන්න එහෙම හිතන කෙනෙක්ට එහෙම කරන්න පුළුවන්ද? මම මේ කියන්නේ ඔප්ෂනල්. සමහර කට්ටියට එහෙම යන්න බැරුව ඇති. ලංකාවෙන් ඉගෙන ගන්න කැමති ඇති. හැබැයි ඔයගේ හම්බෙන සර්ටිෆිකේට් එකත් අපි හිතමු UK වලින් වගේ දෙනවද කියලා. එන්නේ ඒ විදිහේ එකක් තමයි මම මේ ඉන්ටර්නැෂනල් ටයි-අප්ස් කියලා කියන්නේ. මොකද ඔය රට ගිහින් ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් රට ගිහින් මාස්ටර්ස් කරන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් රටක ජොබ් එකක් කරන්න කැමති කෙනෙක් නම් ඔයාලට මේ පොයින්ට් එකත් බලන්න පුළුවන් ආයි කොලෙජ් එක තෝරගන්නකොට. ඊළඟ පොයින්ට් එකට අපි ආවිල්ලා තියෙන්නේ ඊළඟට අපි කතා කරමු internships and job opportunities. ඔයාගේ මේ කොලෙජ් එකට කොයිතරම් දුරට එක කම්පැනිස් වලින් ඉන්ටර්න්ෂිප්ස් ලබා දෙන ඒවා සම්බන්ධතා මේ ඔයා තෝරගන්න ඉන්ස්ටිටියුට් එකට තියෙනවද කියන එක ගොඩාක් වැදගත්. මොකද ඔයා ජොබ් එකක් ලබා ගන්න යනකොට ගොඩක් ඉන්ස්ටිටියුට්ස් වල මේ දේ දාලා තියෙන. ඒ කියන්නේ කට්ටිය ඔයාලට හොයලා දෙන ඉන්ටර්න්ෂිප්ස් එයාලගේ දැන් අපි හිතමුකෝ මම උදාහරණයක් දෙන්න. බ්‍රැන්ඩික්ස් මාස් හරි මොකක් හරි ආයතනයකින් එයාලත් එක්ක තියෙන ඇඳුරුම්කම් මත එක බැච් එකක් අවුට් වෙනකොටම ඉන්ටර්න්ෂිප්ස් වලට වගේ ඒවට ගන්නවා නම් ඒ වගේ ෆැක්ටරිස් වලට ගන්නවා නම් අන්න ඒ වගේ දේවලුත් තියෙනවද කියලා හොයලා බලන්න පුළුවන් නම් හොඳයි. මම දැන් අර කලින් කිව්වනේ පාස් ස්ටුඩන්ට්ස් වගේ එක්ස්පීරියන්ස් ගන්න කියලා ඔයාලට එහෙම ගන්නවා නම් මේ දේ ගැනත් දැනගන්න පුළුවන් වේ. ඊළඟට මම කතා කරන්නේ මේ පොයින්ට් එක බිස්නස් එකක් වගේ කරන්න හිතාගෙන ඉන්න කෙනෙක්ට ගොඩාක් වැදගත්. මොකද ඔයාගේ කොලෙජ් එකෙන් බිහි කරලා තියෙන අපි කියමු විවසායකයෝ ගොඩාක් ඉන්නවා කියලා හිතමුකෝ අපි. ඒ කට්ටියගේ සක්සස් ස්ටෝරි එක අපිට ගොඩාක් වැදගත්. අපි මේක අපි කෝස් එක කරන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් මේ කොලෙජ් එකේ ඉගෙන ගත්තා කියලා කියන්නේ කිසිම කෙනෙක් නැත්තම් එතකොට අපිට හිතනවාද මේ කොලෙජ් එක තෝරගන්න. මම කියන්නේ නමක්කමක් නැතුව මොකක් හරි කොලෙජ් එකකින් ඉගෙනගෙන සක්සස් ස්ටෝරි එකක් කියන්න කෙනෙක් නැත්තම් එතකොට අපිට උනත් හිතෙන්නේ නැහැ නේ ඒක සිලෙක්ට් කරගන්න. ඒ නිසා පොඩ්ඩක් මේවා ගැනත් හොයලා බලන්න. මේ කියන කෝස් එක කරලා සක්සස් වෙච්ච කට්ටිය ඉන්නවද කියන එක. ඊට පස්සේ අපි කතා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ කෝසස් වල ස්කෝප් එකක් තියෙනවද කියලා. ඒ කියන්නේ අපි හිතමුකෝ මේක ඉගෙන ගත්තට පස්සේ අපිට බැරි නම් අපි හිතමු ඩිප්ලෝමා එකක් කියලා. මේ ඩිප්ලෝමා එක ඉගෙන ගන්න අපිට හම් වෙන පොයින්ට්ස් වලින් එහෙම නැත්නම් අපිට හම් වෙන සර්ටිෆිකේට් එකෙන් අපිට බැරි නම් ඩිග්‍රී ලෙවල් එකට ස්ටඩි කරන්න ඕවා මේ කරන කෝස් එකෙන් වැඩක් තියෙද. ඒක කියන්නේ ඉගෙන ගන්න විතරක් කරන කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ ඊට වඩා ඉදිරියට යන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක්ට. අපි හිතමු මාස්ටර්ස් කරන්න හිතාගෙන ඉන්නවා, ඩිග්‍රී එකක් කරන්න හිතාගෙන ඔයා ඩිප්ලෝමා ලෙවල් එකක් කරනවා. හැබැයි මේවා කරන ඩිප්ලෝමා එකේ ඔයාට ඩිග්‍රී එකක් කරන්න ක්වොලිෆයිඩ් වෙන්නේ නැහැ. එහෙනම් අපි ඒ කරපු කාලය අපේ සල්ලි ඔක්කොම අපත යනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා හොඳට බලන්න හොයලා හොඳට රිසර්ච් කරලා බලන්න මෙයාලා මේ දෙන සර්ටිෆිකේට් එක ඔයාට ඩිග්‍රී එකක් කරන්න වැලිඩ්ද. එහෙම නැත්නම් ඔයා ඩිග්‍රී එකක් කරන්න නම් කොහේ හරි එයාලා මේ දෙන ඩිග්‍රී සර්ටිෆිකේට් එක වැලිඩ් දොට මාස්ටර්ස් කරන්න. අන්න ඒ දේවල් හොඳට හිතලා බලන්න. මම මේ කිව්ව පොයින්ට්ස් ෆැෂන් ඩිසයින් වලට විතරක් නෙමෙයි. ඔයා මොන ජොබ් එක කරත් මොන කෝස් එක කරන්න ගියත් ඔයාට මේ කිව්ව පොයින්ට්ස් වැදගත් වෙනවා ඔයාගේ කොලෙජ් එක සිලෙක්ට් කරගන්න. ඉතින් අපි අද කතා කරේ ෆැෂන් ඩිසයින් වලට කොලෙජ් එක සිලෙක්ට් කරගන්නකොට ඔයාලා හිතන්න අවශ්‍ය දේවල්. එහෙනම් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් එනකම් ගිහින් එන්න. අල හැමෝටම සුබ දවසක්.